සුබ දවසක් කියලා පිළිගන්න හැමෝම සයිබර්ටෙක් YouTube channel එකට. අද අපි අපේ networking වල දෙවැනි කොටසට යන්න හදන්නේ. ගිය පාර වීඩියෝ එකකින් අපි packet trace එක ගැන පොඩ්ඩක් කතා කරලා ඒක ඇතුළේ තියෙන options ගැන කතා කරලා අද අපි පොඩි network එකක් හදන හැටි බලමු මේකේ. හරි එහෙනම් අපි ගිහින් බලමු වීඩියෝ එකට. හරි ඉස්සෙල්ලාම මම මේ කලින් ගත්ත රවුටර්ස් දෙක අයින් කරන්න. දැන් ඉස්සෙල්ලාම අපිට පුළුවන් මෙතනින් network devices වලට ගිහිල්ලා ස්විච් එකක් ගන්න. මෙතෙන් ඔයාට මෙන්න මේ ස්විච් එක ගමු. මේක අරගෙන දාගන්න. ඊට පස්සේ තවත් end devices දෙකක් ගමු අපි. ඒකට PC දෙකක් ගමු. PC1 මේක PC2. දැන් අපිට පුළුවන් මේ දෙක මේ ටික කනෙක්ට් කරගන්න එකට. ඒකදී මම මේ පළවෙනි එක වාට මේ ඔටෝමැටිකලි අර කනෙක්ෂන් ටයිප් එක හොයාගන්න විදිහෙන් මේක කනෙක්ට් කරලා පෙන්නන්න. මේකට ගිහිල්ලා මේක මේ PC එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන ස්විච් එකට ගිහිල්ලා ක්ලික් කරන්න. දැන් ඔයාලට පේනවා මෙතන PC එකේ තියෙන එක fast ethernet port එකක්. ඒකට ඒක කනෙක්ට් වෙලා තියෙනවා. ඊට පස්සේ router එකේ තියෙන fast ethernet 0/1 port එකට කනෙක්ට් වෙලා තියෙනවා. ඊට පස්සේ මම ඒක ඊළඟට එක manually මෙතන copper straight through cable එක අරන් කනෙක්ට් කරලා පෙන්නන්න. ඔයාලට මේ PC එක ක්ලික් කරලා පස්සේ මෙතන ඔයාලට පෙන්නන ports ටිකක්. මෙතනින් ඔයාලට මේ fast ethernet 0 කියන port එකට කනෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ස්විච් එකේ fast ethernet 0/2 එකට කනෙක්ට් කරගන්න පුළුවන්. හරි. දැන් ඔයාලට පේනවා මේ දෙක කනෙක්ට් කරලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා මෙතන මේකක් තැඹිලි පාටට තියෙනවා. ඒකට හේතුව ඇයි කියලා බලමු අපි. ඒ කියන්නේ මේක තාම වැඩ කරන්නේ නැහැ. මොකද දැන් අපි මෙතනින් එක පැකට් එකක් මෙන්න මේක ක්ලික් කරලා මේ PC එකේ ඉඳලා මේ PC එකට ගිහින් බලමු. දැන් ඔයාලට පේනවා PC1 has no functional ports. ඒ කියන්නේ දැන් අපි මේකෙන් තාමත් PC එක කනෙක්ට් කරගත්ත විතරයි. මේ PC වලට තාම IP address එකක්වත් දීලා නැහැ. එතකොට ඔයාලා දන්නවා network එකක් තුල PC එකක් තවත් PC එකකට කනෙක්ට් ඒ කියන්නේ තවත් PC එකකට තොරතුරක් යවන්න නම් මොකක් හරි පැකට් එකක් යවන්න නම් ඒ PC එකට IP address එකක් තියෙන්න ඕනේ. දැන් අපි මොකක් හරි පාසලයක් තවත් ගෙදරකට යවනවා නම් නිකන් ගිහිල්ලා පෝස්ට් ඔෆිස් එකට ඒක දුන්නොත් එහෙම පුළුවන් ද ඒ ගෙදරට යවන්න. ඒ පෝස්ට් ඔෆිස් එක දන්නේ නැහැ මේ මොන ගෙදරටද මේක දෙන්න ඕනේ කියලා. අන්න ඒ වගේ මේ PC එකටත් එයා දැනගන්න ඕනේ අනිත් PC එකේ IP එක. ඒ කියන්නේ මොකටද මේ යවන්නේ කියන එක තියෙන්න ඕනේ. ඒ කියන්නේ මෙතන IP එක සහ මෙතන IP එක තියෙන්න ඕනේ. අන්න ඒ නිසා අපි මෙන්න මේ PCs දෙකට IP address දෙන්න ඕනේ ඉස්සෙල්ලා. ඒකට ඉස්සෙල්ලාම මේ PC එකක් ක්ලික් කරන්න. ක්ලික් කරලි වෙලා මෙන්න මෙතන programming කියන කොටසට යන්න. මේ desktop කියන කොටසට යන්න. ඒකේ මේ IP configuration කියන එකට යන්න. මෙන්න මෙතන වාට static IP එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි manually තමයි IP address දෙන්නේ. DHCP වගේ IP configuration එක දුන්නොත් එහෙම ඒකෙන් manually IP address ටිකක් assign වෙනවා අපේ අදාළ computers වලට. දැන් මම මෙතනට දෙනවා class C IP address එකක් 192.168.1.1. දැන් මේ හදන network එකේ address එක තමයි ඒ network address එක විදිහට ගත්තොත් එහෙම මේක 192.168.1.0. ඒ network address එකේ 1.0 කියන එක අපි device වලට දෙන්නේ නැහැ. ඒක අපි තියනවා මේක තමයි network ID එක කියලා. IP එක කියලා. ඊට පස්සේ ඒකෙන් අපි 1.0 එකෙන් පස්සේ 1.1 1.2 මන්න ඒවා දෙනවා end devices වලට. ඒ වගේම 200 වගේ ටිකක් අපිට මෙතන දෙන්න පුළුවන් 255 වෙනකම්. එතකොට 200 වගේ වෙනකම් අපිට දැන් 200 වලින් පස්සේ වගේ දෙන්න පුළුවන් අපිට ඔය router එකකට නැත්නම් switch එකකට වගේ 200 වලින් පස්සේ IP address දෙන්න පුළුවන්. මොකද දැන් හිතන්නකෝ අපි ඇත්තටම මේ network එක හදනවා කියලා. එතකොට
අපි ඇත්තටම නෙට්වර්ක් එක හැදුවට පස්සේ සමහරලාට IP address එක දැක්කම මට හිතා ගන්න බෑ මේක router එකක්ද නැත්නම් මේක PC එකක්ද කියලා. එතකොට අපිට අර විදියට වෙන් කරගත්තොත් අපි පොඩි ඒවා දෙන්නේ අපේ end devices වලට ලොකු values දෙන්නේ routers නැත්නම් features වලට කියලා හිතාගෙන ඒක configure කරොත් එහෙම අපිට දැක්ක ගමන් තේරෙනවා මේක අනිවාර්යෙන් end device එක router IP එකක්. මේක අනිවාර්යෙන් router එක හරි switch එක හරි IP එකක්. අන්න ඒ විදිහට අපිට පොඩි නිගමනයකට එන්න පුළුවන්. අන්න ඒ නිසා තමයි එහෙම කරන්නේ. ඊට පස්සේ අපි මේ default gateway කියන එකක් දෙන්න ඕනේ. ඒත් දැන් මෙතනදී මම default gateway එක දෙන්නේ නැහැ. මොකද අපි තාම මේක router එකකට connect කරලා නැහැ. තාම මෙතන switch එකට විතරයි connect කරලා තියෙන්නේ. මොකද අපි router එකක් use කරන්නේ එක network එකක් තවත් network එකක් එක්ක connect කරගන්න. ඒ කියන්නේ network දෙකක් connect කරගන්නවා නම් තමයි routers ඕන වෙන්නේ. දැන්ට මම මේ හදලා තියෙන්නේ පොඩි එක room එකක වගේ තියෙන පොඩි network එකක්. ඒ නිසා දැන් මම මෙතන මේ IP එක දීලා මේ close කරනවා. ඊළඟට මේ PC දෙවෙනි PC එකට ගිහිල්ලා මේක ඩෙස්ක්ටොප් එකට ගිහිල්ලා IP configuration එකට ගිහිල්ලා මේ static IP එක මම දෙනවා 192.168.1.2 කියලා. ඊට පස්සේ මේ subnet mask එකත් automatically හැදෙනවා. මේ subnet mask එක කියන්නේ අපි මේ subnet mask එකෙන් පෙන්නනවා අපි අරන් තියෙන මොන class එකේ network IP එකක්ද කියලා. ඒ කියන්නේ මෙතන 255.000 කියලා තිබ්බොත් එහෙම ඒක අනිවාර්යෙන් class A එකක්. ඒ වගේම 255.255.00 කියලා තිබ්බොත් ඒක අනිවාර්යෙන් class B IP එකක්. 255.255.255.0 කියලා තිබ්බොත් ඒක අනිවාර්යෙන් class C network IP එකක්. මේ දේවල් හරියට තේරෙන්නේ නැත්නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාලට තේරෙන්නේ නැත්නම් මොනවද කියලා. අනිවාර්යෙන් ඒ ගැන වෙනම වීඩියෝ එකක් මම දාන්නම් ඒ වෙනුවෙන්. ඔයාලට දැන් මම මේ කරයි යන එකෙන් ඔයාලට තේරෙනවා අනිවාර්යෙන් ඔයා මොනවද දන්නේ ඔයා මොනවද දන්නේ නැත්තේ කියලා. අන්න එතනින් දන්නේ නැති දේවල් ටික අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ කමෙන්ට් කරන ඒවා බලලා ඒ දන්නේ නැති දේවල් වලට අනිවාර්යෙන් ඒ ගැන විතරක් වීඩියෝ එකක් මම දාන්නම්. හරි. ඊට පස්සේ දැන් මේකට ක්ලෝස් කරගන්න. හරි. දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන අර තැඹිලි පාට එක කොළ පාට වෙලා තියෙනවා. දැන් මම මේක ටිකක් ෆාස්ට් ෆෝවර්ඩ් දාන්න. දැන් මම මෙතනින් පැකට් එකක් යවලා බලන්න. මෙන්න මේ පැකට් එක මෙතනින් අරගෙන මෙතනට යවන්න. ඔයාලට පේනවා මෙන්න මෙතන සක්සස්ෆුල් කියලා වැටෙනවා. ඒ කියන්නේ මේ පැකට් එක මෙතනට ගියා. ඒ වගේම අනිත් පැත්තටත් ඒක යවලා බලන්න. මෙතනින් මේකට දාන්න. අන්න ඒකත් සක්සස්ෆුල්. මෙන්න පල්ලෙහා මෙතන පෙන්නනවා. ඒ කියන්නේ අපේ නෙට්වර්ක් එක හරියටම දැන් වැඩ කරනවා. ඔන්න ඔය විදිහට තමයි පොඩි නෙට්වර්ක් එකක් අපි හදාගන්නේ. ඊට පස්සේ තවත් මේක අපිට තවත් එක්ස්පෑන්ඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක අපි තවත් නෙට්වර්ක් එකක් එක්ක කනෙක්ට් කරගන්න. ඒ වගේම එක නෙට්වර්ක් එකක නෙට්වර්ක් එකක් අරගෙන ඒකට විදිහට රවුටර් එකක් දාලා ඒක තවත් රවුටර් එකක් එක්ක කනෙක්ට් කරලා ඒක හරහා තවත් නෙට්වර්ක් එකක් කනෙක්ට් කරගන්න විදිහක් ඒ වගේ දේවල් බලන්න පුළුවන්. හරිනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි ඒවත් බලමු. එහෙනම් හැමෝටම සුබ දවසක්. මේක කරලා බලන්න සහ ඔයාලට තේරෙන්නේ නැති ඒවා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මොකද ඔයාලට මොකක් හරි තේරෙන්නේ නැත්නම් ඒක තමයි ඉගෙන ගන්න ඕන දේ. තේරෙන දේවල් ආයෙ ඉගෙනගෙන වැඩක් නැහැ. හරිනම් හැමෝටම සුබ දවසක්.